හදවත විසිතුරු කරලා ඇඳි සිතුවම් නුඹයයි මැකිලා කලක් ඇබෑමින් පෙරුම් පුරා සැසඳෙන පිබිතුරු සිතක් සොයා සිහින විමානින් ඔබ ඇවිදින්නද මා හදවත මල්ලොවක් කළා right සුබ දවසක් පුතේ. එතකොට ඕගොල්ලන්ගේ මේ PowerPoint පාඩම් මාලාව හා සම්බන්ධයෙන් කතා කරනකොට මේ වෙද්දි අපි දවස් 3ක් අපේ lessons දාලා තියෙනවා. ඒකෙදි ඕගොල්ලන්ට PowerPoint ලොකුවට බරක් නොවෙන්න තමයි දැන් කාට හරි දෙන්න පුළුවන් මොකටද මේ ජෝගි වීඩියෝ දාන්නේ කියලා. නෑ ඕගොල්ලන්ට මෙතුවක් උගන්නපු හැම එකක්ම පුතේ අපි වට නොදෙනෙන්න shape එකේ උගන්නගෙන ගියා. හරිද? ඒ වගේ තමයි අපි වට හැම application එකම හැම software එකම අපි tools ඔබට නොදැනී ඔබගේ ඇඟේ ගැහුවේ. හරිද? ඒක ගැන දැන් තාම මුකුත් හිතන්න එපා ළමයි. මොකද ඕගොල්ලන්ට Excel අපි උගන්වන්නෙත් එහෙමයි, hardware උගන්වන්නෙත් එහෙමයි, Photoshop උගන්වන්නෙත් එහෙමයි. ඒකට අපි ගාව ක්‍රමවේදයක් තියෙනවා. හරිද? ඒ හින්දා ළමයි අද අපි කතා කරනවා PowerPoint වල tools ඔයා ඉගෙන ගත්තම tools කීපයකින් අර අපි ඔයාලට presentation sample එකක් එවලා තියෙනවනේ අර my name is Khan අර torch එක ගහන එක. හරිද? දැන් කාටද දෙන්න පුළුවන් torch එක ගහන එක උගන්වන්නේ presentation එකක් හදන්න උගන්වන්නකෝ. නමුත් presentation එකක ඔයා පාවිච්චි කරන tools වලට වඩා වැඩි tools ටිකක් ඊට අමතරව බොහොම වින්දනීයව රසවත්ව ඉගෙන ගන්න තමයි අපි අද මේ my name is Khan කියන මේ presentation එක හදන්නේ. තාමත් ඕගොල්ලන්ගේ assignment එකට අපි නිර්ණය කරන මාතෘකා ටික දුන්නේ නෑ පුතේ. මොකද අපි PowerPoint හා සම්බන්ධයෙන් අර Word වල වගේ ගොඩක් බරපතල විදියට ඕගොල්ලන්ගේ අමාරුවේ දාන්න presentation හදවන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. අපි ඔයාලට tools ටික ඉගෙනනවා නම් PowerPoint වැඩ ටික අපි කරලා දුන්නා නම් ආයේ අපිට බැඳීමක් නෑ ඔයත් එක්ක. නමුත් ළමයි ඕගොල්ලන්ගේ assignment වලට exam වලට certificate වලට අපි assignments ගත යුතු නිසා පොඩි සරල මාතෘකා තුනකින් අපි යෝජනා කරනවා දෙකක් හදලා එවන්නයි කියලා. ඒකත් ගොඩක් වෙලාවට ඔයාගේ නිර්මාණශීලීත්වයේ මත ඔයා නිර්මාණශීලීව ඔබ තෝරාගෙන ඔබට අවශ්‍ය කරුණු දාලා හදලා එවන්න. එච්චරයි. සාමාන්‍යයෙන් අපි course එකක නම් අපි physical classroom course එකක නම් කියනවා කෙලිම මාතෘකාවක් දීලා slide 30කට presentation එකක් හදන් ඉන්න ඒ කවදා හරි ඒක සර් කෙනෙකුට බාර දෙන්න පුළුවන් විදියට. ඒක write කරලා ඒකේ box එක DVD එකේ box එක නිර්මාණය කරලා ඒකෙත් cover නිර්මාණය කරලා තමයි අපි බාරගන්නේ. නමුත් online මාධ්‍යයක අපි එහෙම එකක් එච්චර ලොකුට කරන්න යන්නේ නැහැ. නමුත් හරිනම් එහෙම එකක් කරන්නට ඕන. නමුත් ඔයාලගේ තියෙන කාර්යබහුලත්වයත් සමග අපි ඔයාලට පොඩි නිදහසක් දෙනවා. ඉතින් අපි අද බලමු මෙන්න මේ චූටි වීඩියෝ එකකින් චූටි වුණත් මේක අනිවාර්යෙන් හදන්න. මේකෙදි ඕගොල්ලන්ට විවිධාකාරයේ ප්‍රශ්න එනවා. මේ රවුම තියෙන්නේ වචනෙට පස්සෙන්ද ඉස්සරහින්ද පසුබිම කළු පාට දාපුවාම බෝලේ පේන්නේ නෑනේ. බෝලෙත් එක්ක වෙල්කම් හරි my name is Khan කියන එක හරි පේන්නේ නැතුව යනවනේ. කොහොමද ටෝච් එළිය හැමතිස්සෙම ආපහු යවන්නේ? මෙන්න මේ වගේ දේවල් කොහොමද අපි ඒක මෙහෙම යවන්නේ සහ නැවත නැවත යවන්නේ? ඒ වගේ දේවල්. ඉතින් මෙන්න මේ වගේ ඔප්ෂන් කීපයක් වට උගන්වන්නට තමයි බොහොම අපි කල්පනා කරලා ඔයාලට නිර්මාණශීලී නිර්මාණයක් විදිහට මේ my name is Khan කියන ටෝච් එක ගහන වීඩියෝ එක අපි ඉදිරිපත් කරන්නේ. බලමු කොහොමද මේකෙන් මේ වැඩේ කරන්නේ කියලා ස්ක්‍රීන් රෙකෝඩ් එකෙන් බලමු. ටක් ගාලා අපි ඉවර කරලා දානවා. මේක අනිවාර්යෙන් හදන්න. මෙතනින් ගොඩක් කරලා PowerPoint අවසන් වෙනවා පුතේ. හරි ඔයගොල්ලන්ගේ PowerPoint වල අවසාන ප්‍රැක්ටිකල් එක ඒක ටියුට් එකේ ස්ටෙප්ස් ඒරම ටික දීලා තියෙනවා. ඒක නෝට් එක බලාගත්තා නම් කරන්න බැරි කමක් නැහැ. නමුත් අපි මේක කරලා බලමු. ඉස්සෙල්ලාම ඔක බලන්න ටියුට් එකේ උඩ දීලා තියෙනවා ස්ලයිඩ් එකේ view එක. ඒක ටයිප් කරලා තියෙන වචන මම ගහන්නම්. මේ විදිහට my name is කියලා ටයිප් කරගත්තා. මේක මට ඕන විදිහට ලොකු කරනවා. ඊට පස්සේ මේකේ ෆොන්ට් එක මම විශාල කරනවා මේ විදිහට. ඊළඟට ඔයගොල්ලන්ට මේ නෝට් එකෙත් පැහැදිලිව තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ස්ලයිඩ් ඩිසයින් එකට ගිහිල්ලා මෙන්න මේ ස්ටයිල් එක කළු දෙන්න. ඊට අමතරව මේ ටෙක්ස්ට් එකත් ඔයාලට අපි කියලා තියෙනවා කළු දෙන්න කියලා. කළු දුන්න පොඩි ගැටලුවකට තියෙන පේන්නේ නැතුව යනවා. ඒ හින්දා දැනට ඔයා මේක රතු පාටින් තියාගන්න. රතු පාටින් මෙහෙම තියාගන්න. right? ඊට පස්සේ ඔයගොල්ලන්ට control එක ඔබාගෙන mouse එකේ wheel එක ඔයා scroll කළොත් ස්ලයිඩ් එක ලොකු උඩා කරගන්න පුළුවන්. insert ගිහිල්ලා shape වලින්
මෙන්න මෙතනින් රවුමක් ඇඳ ගන්න මෙන්න මේ විදියට. ඒ රවුම පැහැදිලිව අපි කියලා තියෙනවා. ෆෝමැට් ගිහිල්ලා ෆිල් එක සුදු කරගෙන අවුට්ලයින් නෝ අවුට්ලයින් කරගන්න. මේක රයිට් ක්ලික් කරලා send to back පිටිපස්සට යවා ගන්න. දැන් පැහැදිලි right. මේක ස්ලයිඩ් එකෙන් පිටටම අරගෙන යන්න. මොකද ඒක අපි මේක ප්ලේ කරද්දී ඇතුලේ තියෙන්න බැරි දෙයක්. ඊට පස්සේ මේකට අපි ඇනිමේෂන් දෙන්න යම්. ඇනිමේෂන් කියන එකට ගිහිල්ලා ඉස්සෙල්ලාම ඔයාගේ ඔබ්ජෙක්ට් එක ක්ලික් කරලා ඊළඟ ඇනිමේෂන් පෑන් කියන එකට යන්න. ඇනිමේෂන් පෑන් එකේ මොකොත් ඉෆෙක්ට්ස් නැහැ. මොකද අපි ඉෆෙක්ට් දීලා නැති නින්දා මෙතන යන්න add animation කියන එකට. ඒකේ මෙතන more entrance, emphasis, exit, motion path මේකේ motion path වලට ගිහිල්ලා අපි අර ගේම් එක හදද්දිත් මේ motion path වල නිතර ගියා. motion path එකට ගිහිල්ලා ඒකේ යට තියෙනවා. මේක එක එක ඒවා තියෙනවා down එහෙම මේක heart beat කියලා එකක් තියෙනවා. ඔන්න heart beat කියන එක okay කරන්න. මෙන්න මෙතනට effect එක ආවා. සහ මේ heart beat කියන motion path එක මෙතනට ආවා. මේකේ end එක තියෙන්නේ මෙතන. ඒක මදි නිසා ඔයා මේක ඇදලා ගන්න මෙහාටම. ඊට පස්සේ මේකේ උස වැඩි මේක ඕන ප්ලේ කරලා බලන්න. ඔන්න ඔහොම ඉවෙන්ට් එකක් තමයි. මේකේ උස වැඩි නිසා උස අඩු කරගන්න කෝකට. දැන් මේක මෙහෙම යනවා. right. දැන් තමයි ඔයගොල්ලන්ට ප්‍රශ්න මතුවෙන්නේ. ඔයගොල්ලන්ට ඕන නම් මේක ස්ලයිඩ් ෂෝ ගිහිල්ලා from beginning බලන්න පුළුවන්. එන්ට පාරක් ගහන්න. ගාපුවම ඔහොම යනවා. ප්‍රශ්න කීපයක් තියෙනවා. එක වේගය වැඩි. වේගය වැඩි මෙන්න මෙතන ඔයාගේ ටයිම්ලයින් එකේ මේක එන්ඩ් වෙනවා තප්පර 2යි. 2 seconds වලින් ඔයා මේක 2 seconds අදින්න අඩුම තමයි තප්පර 7කටවත්. දැන් ප්ලේ කරලා බැලුවොත් ඔයාලට තේරෙයි මේක ස්ලෝ යනවා. මේක ස්ලෝ වැඩි වගේ නම් ඔයා තප්පර 7යි ගාන අඩු කරගන්න ගැලපෙන ප්‍රමාණයකට දැන් ප්ලේ කරොත් ඊට වැඩි වේගකින් මේක යනවා. ඊළඟ ප්‍රශ්නේ තමයි මේක එන්ටර් කරන්න ඕන ප්ලේ වෙන්න. ඔටෝ ප්ලේ වෙන්න ඕන රයිට් ක්ලික් කරලා මේක තියෙන on click එකේ start after previous කියන එකට යන්න. start after previous පොඩි පාඩමක් අද යන්නේ. start after previous. දැන් මේක ඔටෝ යනවා. ඔයා මේක F5 ගහලා බැලුවොත් ඔටෝ යනවා ඔය. right. ඊට පස්සේ ප්‍රශ්නේ තමයි මේක එකපාරයි යන්නේ. දැන් ඔයාලට පුළුවන් ඉතින් මේක මෙච්චර කරන එකේ මේකේ ෆොන්ට් එක රතු තියෙන්නේ. ඔයාලට පුළුවන් මේක මේ වෙලාවේ කළුම දෙන්න. දැන් නිකමට බැලුවොත් ඔයාලට පේනයි වැඩි. ස්ක්‍රීන් එක සම්පූර්ණයෙන් කළු. එක වතාවයි යන්නේ. මේක වාට රිපීට් කරන්න ඕන නම් ඒ කියන්නේ ස්ලයිඩ් එක ඕපන් කරලා තියෙන වෙලාවේ ස්ලයිඩ් එක view වෙන වෙලාවේ දිගටම මේක රිපීට් කරන්න ඕන රයිට් ක්ලික් කරලා මේක දෙන ඉෆෙක්ට් ඔප්ෂන් කියලා එකක්. මම පුළුවන් නම් නෝට් පොත් වල ලියා ගන්න. අපි කලින් කතා කරේ අර මේ ඉෆෙක්ට් එක ඔටෝ දුවන්න ඕන නම් on click එක මාරු කරා after previous වලට. ඒක වෙනම එකක්. ඉෆෙක්ට් ඔප්ෂන් කියන එකට ගියොත් ඒකේ තියෙනවා මෙතන ඉෆෙක්ට් timing මේකේ text animation කියලා එකක්. ඒකේ timing වල තියෙනවා repeat කියලා ඔප්ෂන් එකක්. මෙතන තියෙනවා අර කලින් after previous එක අපි මාරු කරපු එකත් මේක repeat තියෙනවා repeat වල මේක none තියෙන්නේ. ඒ කියන්නේ repeat වෙන්නේ නැහැ. දෙවතාවක් තුන් වතාවක් හතර පාරක් පස් වතාවක් වගේ මේකේ තියෙනවා until end of slide. until end of slide කියන්නේ මේ slide එක ඉවර නොවනාතුරු. ඒ කියන්නේ මේක දිගටම තියෙනකම්. මෙහෙම දීපුවාම මේක until මේක ඒ කියන්නේ ඉවර වෙනකම්ම මේ විදිහට මේක auto play වෙනවා. ඔයා මේක මෙතන slide show ගිහිල්ලා from beginning ගියොත් බලා ගන්න පුළුවන්. මේක එක වතාවක් මෙහෙම යනවා. එකයි ටික වෙලාවක් ගියාට පස්සේ මේක ඉවරයක් වෙන්නේ නැහැ කියලා කිව්වා ආයෙ වතාවක් මේක යනවා. මේක වා ප්‍රොජෙක්ටර් එක වගේ කළු පාට ස්ක්‍රීන් එක ගහලා බැලුවොත් එහෙම දිගටම මේක මෙහෙම යනවා. මේක අර එක්ස්පිෂන් එක වගේ එකදී ප්‍රසන්ටේෂන් එකදී හරි ලස්සන දෙයක්. PowerPoint වලින් මම ස්කේප් ගහලා අයින් වුණා. PowerPoint වලින් කරගන්න පුළුවන් චුටි වැඩක්. මේක කරද්දී වැදගත් කරුණු වට ඕන නම් ආයෙ පාරක් මතක් කරන්න. එක ඔටෝ දුවා ගන්න මම start after previous කරා. ඊළඟ එක තමයි මේ බෝලේ එළියට පැනලා මම ස්ලයිඩ් එකකින් හදාගත්ත එක. ඊළඟ එක තමයි වැදගත්ම දේ මේක රිපීට් කරන්න ඉෆෙක්ට් ඔප්ෂන් වල ටයිමින් කියන එකේ තියෙනවා. මේකේ රිපීට් එකේ until end of slide. ඒක තමයි වැදගත්ම කාරණාව. ඇත්තටම ඉතින් එහාට ෆොන්ට් එක කළු දාගන්න එකවත් ස්ලයිඩ් එක කළු කරගන්න ඒවත් සම්බන්ධයි ඔයාලට ගැටලුවක් නැහැ. රයිට්. එතකොට ඔයගොල්ලෝ ඔන්න අද පාඩම පොඩි ප්‍රසන්ටේෂන් එකක් මේක බලනවා මේක හදනවා කියන්නේ PowerPoint වලම ඇති. දැන් ඔයාට ස්ලයිඩ් එකේ මොනවා හරි ටයිප් කරගෙන ස්ලයිඩ් ඩිසයින් එකක් දීලා ඊට පස්සේ ටයිප් කරපුවට ඇනිමේෂන්ස් දීලා ස්ලයිඩ් මාරු වෙනකොට ට්‍රාන්සිෂන්ස් ටිකක් දීලා ට්‍රාන්සිෂන් කියන්නේ පුතා මේ ඔය මාරුව ඔය සෙනසුරු මාරුව සූර්යයා මීන රාශිය මේෂ රාශියට මාරු වීම අවුරුද්ද ට්‍රාන්සිෂන් එකක්. පැහැදිලිද පුතා? ඕගොල්ලෝ කැම්පස් එකට තේරීම ට්‍රාන්සිෂන් එකක්. කැම්පස් එකකින් උපාධියක් අරගෙන ඔබ එකකින් එළියට යාම ඔබගේ ජීවිතේ ට්‍රාන්සිෂන් එකක්. හරිද ළමයි? එතකොට ස්ලයිඩ් මාරු වීම ට්‍රාන්සිෂන් එකක්.
පැහැදිලි. ඊට පස්සේ ඒවට ඇක්ෂන් බටන් දමා ගැනීම, ඊළඟට මේ ඇක්ෂන් බටන් ඕගොල්ලන්ට ඕන ස්ලයිඩ් එක කනෙක්ට් කිරීම, ඊට පස්සේ ක්ලික් කර කර ස්ලයිඩ් අරයි යනවාද ඔටෝ යවනවාද කියන එක තීරණය කිරීම, PowerPoint වල ලබා ගත යුතු දැනුම ඔයාලා ලබා ගන්නගෙන ඉවරයි. හරිද? මෙතනින් එහාට අපි Excel එක ඔට්ටු වෙන්න ඕන. Excel එක අපි දවස් 3ක් 4ක් විතර ඔට්ටු වෙයි. අපි වැඩ ටික පටන් ගන්නවා Excel එක. එහෙනම් මෙන්න මේ විදිහට අද පාඩම බලලා ඕගොල්ලෝ අද පාඩමෙන් දෙයක් අරගෙන අද පාඩම බලලා ඒක හදලා PowerPoint හුරුව ලබා ගන්න අපි ඉස්සරහට ඕගොල්ලන්ට assignment එක දෙන්නම්. කෙටි පාඩමකින් PowerPoint මෙන්න මේ විදිහට අද තුන්වෙනි deposit එකකින් ඉවර කරනවා. ඇති PowerPoint ඕගොල්ලන්ට ඕන එක්කිනෙකුට presentation එකක් හදලා දීමේ හැකියාව තියෙනවා. PowerPoint හදනකොට ඕගොල්ලන්ට ඕන කරන logos, photos, backgrounds වගේ ඒවා හදන්න තමයි Photoshop ඕන වෙන්නේ. Photoshop කියන්නේ පුතා සල්ලි හම්බ කරන්න පුළුවන්. කෙල්ලෙට nothing සල්ලි හම්බ කරන්න පුළුවන්. කොල්ලෙට ගෙදර ඉඳන් සල්ලි හම්බ කරන්න පුළුවන්. ඉගෙන ගත යුතු පාඩමක් Photoshop පාඨමාලාවේ අවසානයේදී Photoshop අපි හොඳටම කරගමු. අපි තමයි ඒක හොඳටම කරන්නේ. එහෙමනේ අපි ඉස්සලා කියන්නේ නේද? හරිද? අපි තමයි ඒක හොඳටම කරන්නේ. එච්චරයි බය වෙන්න එපා. ඒක මෙහෙමයි. මම දෙයක් උගන්වනකොට මම කියනවා මම ඒක හොඳටම කරනවා. මම ඒක ගැන හොඳ confidence එකකින් ඉන්නවා පුතා. එහෙම නැතුව මේකට අපි ෆේස් කරන්න බෑ ළමයි. ඔයත් එහෙම ඔයත් දෙයක් කරනකොට හොඳට හිතේ ගැඹුරින්ම පුතා ඒක මෙහෙම කරනවා කියන මතේ ඉන්න එච්චරයි. මම කියනවා පැහැදිලිව මම තමයි උගන්වන්නේ මෙච්චර. මට වඩා පොරවල් ඉන්න පුළුවන් ඇත්තට. නමුත් මගේ වැඩේ මම උපරිමයෙන් කරනවා පුතා. අපි හැමෝම ලබන සතියේ ලස්සන PowerPoint පාඩම YouTube පාඩමක් එක්ක ඊට පස්සේ නම් PowerPoint කරන්න වෙන්නේ නැහැ. Excel පටන් ගන්නෙ හැමෝටම වැඩ අධික සතියක් කියලා අපි දන්නවා ඉස්සරහ සතිය ළමයි. ඒ හින්දා අපි ඔයාලට වැඩ ගොඩක් පවරන්නේ නැහැ. සුබ සතියක් සුබ දවසක් පුතේ.